guys, welcome back to my channel. So today I'm going to show you something which is really important. Well, let's start with it. අද මම කතා කරන්න හදන්නේ ඔස්ට්‍රේලියාවෙන් එකතු කරගන්න පුළුවන් අපේ රසට එකතු කරගන්න පුළුවන් කැම්බීම. ඉතින් කාලයක් යනකොට ගොඩක් එක්කෙනා අතරින් හොයාගන්නත් පුළුවන් මේ දේවල්. ඉතින් මේ දේවල් එක්කෙනාගේ අතරින් හොයාගන්න ඕනේ නැහැ. ඔන්න මම මේ ලංකාවේ ඉඳන් මෙහෙට එන ගොඩක් අයට සහ මෙහෙ මේක ගැන දැනන් හිටපු නැති අයට දෙන ටිප් එකක් කියලා හිතාගන්න. ඇත්තටම මේ රට ආවහම අපේ රටට ආවෙනික සමහර කැම්බීම අපිට මේ රටේ හොයාගන්න බෑ. ඉතින් අපි ඒත් එක්කම කතා කරන්න ඕනේ මේ රටේදී අපේ කැම් වේලක් අපි ඉක්මනට හදා ගන්නවා නම් අපි කන්න සාමාන්‍යයෙන් කැමති රටාවට සහ සාමාන්‍යයෙන් අපිට කැමති විදියට හදා ගන්න පුළුවන් જાතියේ කැම් බීම ටිකක් තමයි මේ හොයාගෙන යන්නේ. ඉතින් කියන්න ඕනේ දැන් අපේ රටේ විදියට මෙහි කැම් බීම ගොඩක් හොයාගන්න නැහැ. ඒ වගේම කාලය ගත කරන්නත් ගොඩක් වෙලාව නැහැ. ඉතින් ඒක නිසා අපිට ඉක්මනට හදා ගන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා මට ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මේ ටික තමයි මම මේ පෙන්නන්න try කරන්නේ. සහ ඔයගොල්ලන්ට මම මේ දේවල් ගැන චුට්ටක් කියලා දෙන්න ඕනේ කියලා හිතුවා. මොකද දැන් මම මේ හැමදේම ස්ටුඩන්ට් ටිප්ස් අරගෙන ආවා. ඉතින් මේ දේවල් මම හිතුවා ඔයගොල්ලන්ට පෙන්නුවා නම් මේක හොඳයි. ඔයගොල්ලන් ලේසියෙන්ම ගිහලා අරන් එන්න පුළුවන්. ඒත් එක්ක මම හිතනවා මම කලින් වීඩියෝ එක මම දාපු එක ඩිස්කවුන්ට්ස් තියෙන කාලේ ඕස්ට්‍රේලියාව ඇතුලේ. ඉතින් කට්ටිය මේ කාලය ඇතුළත එකතු කරගන්න ඇති කියලා. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඕගොල්ලන්ට කොහෙන්ද ඒ ඩිස්කවුන්ට්ස් ගන්න පුළුවන් කියලා. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට ගොඩක් උමනත් අවශ්‍ය වීඩියෝ එකක් වෙයි කියලා. ඉතින් එතනින් පටන් ගමු. මුලින්ම අපි පටන් ගමු අපි කොහොමද තේකොළ එකක් හොයාගන්නේ මේ රටේදී අපේ රහට හරියන කියලා. ලංකාවේ තේකොළ එකට ටිකක් රහට හරියන ඩිල්මා තේ තියෙනවා. ඩිල්මා ටී කියලා. ඉතින් ඒකත් හොඳයි. හැබැයි ඒකේ තියෙන අමුතුම ෆ්ලේවර් එකේ පොඩි ඉම්බැලන්ස් එකක් තියෙනවා. මම දන්නේ ඒක ඇත්තටම ගොඩක් අයට තේරෙනවද කියලා. හැබැයි සමහර අය ඒක බ්‍රෑන්ඩ්ස් වලට කැමති. ඉතින් ඩිල්මා තේ තමයි ගොඩක් අය ලංකාවේ ඉඳන් මෙහි ආවම පාවිච්චි කරන්නේ. හැබැයි මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ වෙනස්ම බ්‍රෑන්ඩ් එකක්. හැබැයි ඔයගොල්ලෝ මේක try කරලා බලුවොත් ඇත්තටම කිය ලංකාවේ විදිහම තමයි කියලා මේ තේක. ඉතින් ඒක ගැන කතා කරද්දි තේකක් හදන හැටි මම කියලා දෙන්නම්. මෙන්න මේ ටී බෑග් එකක් දාලා ටී බෑග් එකේ භාගයක් වෙන වතුර දාලා කෝපෙට ඊට පස්සේ ඊටු ටිකට ඔයාලට පුළුවන් කිරි එකතු කරගන්න. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් මෙහි ගණන් අඩුයි. ඉතින් ඒක නිසා ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන්න පුළුවන්. නැත්නම් අපිට පුළුවන් පවුඩර්ඩ් මිල්ක් එකතු කරන්න ලංකාවේ වගේම. ඉතින් ඔය දෙකටම කැමති නැති අයට ඒ වගේම ඉන්ටෝලරන්ස් තියෙන අයට පුළුවන් ආල්මන්ඩ් මිල්ක්, සෝයි මිල්ක් වගේ ලැක්ටෝස් ෆ්‍රී මිල්ක් ඒ වගේ දේවල් පාවිච්චි කරන්න. ඉතින් ඒ දේවල් ගැන කියනවා විතරක් වැදිනේ නේද අපි පෙන්නමු. ඉතින් හරි. සංගාව තියෙනවා මෙන්න මේ ට්වින්ස් කියන බ්‍රෑන්ඩ් එකේ extra strong English breakfast. Twins of London කියන tea bags. මේක තමයි අපේ රහට ගැලපෙන tea bag එක. මම ඔයගොල්ලන්ට පෙන්නනවා මේක ඇතුලේ. මම මේක පාවිච්චි කරන ගමන් තියෙන්නේ. ඉතින් ගොඩක් අය දන්නවනේ මේ වගේ තමයි tea bag එක එන්නේ. sorry. මේක එකක් ඇති එක්කෙනෙක්ට. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ගොඩාක් හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ එක පැකට් එකක් ගන්න පුළුවන්. Woolies Coles වල ඇතුලෙන්. ඉතින් මේ බෑග් එක මේ ටී බෑග් සෙට් එක මේක 80 tea bags. ඉතින් මේ වගේ එකක් ගන්න පුළුවන් අපිට ඩෝර් 5කට ඩිස්කවුන්ට්ස් වැටෙන කාලය ඇතුළත. ඉතින් ඔයගොල්ලෝ කැටලොග්ස් රිෆර් කරොත් මම අර කලින් පෙන්නුව වීඩියෝ එකේ වගේ Coles Woolies ඇතුලෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේක ඩෝර් 5කට ගන්න. මේක සාමාන්‍යයෙන් ඩෝර් 11ක් ඩෝර් 8ක් විතර වෙනවා. හැබැයි මේක 5කට ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඩිස්කවුන්ට් පීරියඩ් එකේ. හරි. ඉතින් ඒත් එක්ක මම ඔයගොල්ලන්ට කිව්වනේ ෆ්‍රෙෂ් මිල්ක් එක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් මේක තමයි මම ගාව තියෙන පවුඩර්ඩ් මිල්ක් එක. ඉතින් මේක මේ Coles බ්‍රෑන්ඩ් එකේ එකක්. ඉතින් Coles Woolies ඒ වගේම Farmdale කියන බ්‍රෑන්ඩ්ස් වලින් ගන්න පුළුවන් අපිට පවුඩර්ඩ් මිල්ක් එක. ලංකාවේ විදියට එකක් හදා ගන්නවා නම්. ඉතින් මම හැබැයි කියන්න ඕනේ මේකට වඩා ෆ්‍රෙෂ් මිල්ක් දැම්මම හරිම රසයි. ඉතින් ඒක නිසා ඒක try කරලා බලන්න. ඉතින් ඒ දේ ගැන කියද්දි හරියනේ දැන් ඔන්න තේකට ඕන බඩු ටික හොයාගත්තා. හරි දැන් මම කතා කරන්න හදන්නේ වෙනස් දෙයක්. දැන් කැම බීම හදා ගන්නකොට අපිට ලේසියෙන් හොයා ගන්න පුළුවන් තවත් දෙයක් තමයි කඩල, කව්පි ඒ වගේ දේවල් අපිට තම්බන්න ගොඩක් වෙලා යනවානේ. පෙඟෙන්න දාන්න ඕනේ. ඉතින් ගොඩක් වැඩ වැඩි නේද? ඉතින් ඒක නිසා මම හිතුවා
අපිට මේ දේ ඉක්මනට ලේසියට ගන්න පුළුවන් කෑමක් හැටියට වගේ shopping list එකට දාන්න පුළුවන්. මෙන්න මෙහෙම තමයි ඕස්ට්‍රේලියාවේ කඩල හොයාගන්න තියෙන්නේ. ඉතින් කඩල වලට chickpeas කියලා ගහලා තියෙනවා. ඉතින් මේ brand එක නම් Aldi brand එකක්. ඉතින් උගලන්ට Coles Bullies වගේ brands වලින් උත් ගන්න පුළුවන් මේ chickpeas වගේ දේවල්. මේක සත ගාණක් උනේ මට. ඉතින් මෙන්න මේ වගේ එකකුත් ඇත්තටම වටිනවා. ඔයාට මේක පුළුවන් හදාගන්න හොඳ විදියක් මම කියනවා. මේක ඇතුලේ ඇත්තටම ලික්විඩ් එකක් තියෙනවා. ඉතින් මේ ලික්විඩ් එක හලලා මේකට මේක මොකක් හරි කන්ටේනර් එකකට දාලා මේකට උණු වතුර චුට්ටක් දාලා චුට්ටක් වෙලා තියලා ඒ උණු වතුර ටික අයින් කරලා කන්න ගන්න පුළුවන්. ඒක ලංකාවේ වඩල එක වගේම හොඳට තියෙනවා. ඉතින් මේ දේ ගැන කියන්න පුළුවන්. ඉතින් මේ වගේම තව මික්ස් බීන්ස් වගේකුත් තියෙනවා. chickpeas උයි ඒ කියන්නේ කඩලයි කව්පී දෙකම තියෙනවා. ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. කඩලයි කව්පී දෙකම තියෙනවා. ඉතින් මේක මික්ස් බීන්ස් කියලා තියෙන්නේ. 4 beans mix කියලා මම කියන්නම් beans මොනවද කියලා. කොහෙද ගාලා තියෙන්නේ? මේකේ හොයාගන්න නැහැ. beans ටික මේකේ තියෙන්නේ mix beans. then 4 beans type එකක් තියෙනවා කියලා කියනවා. beans ಜಾති 4ක් තියෙනවා කියනවා. ඉතින් මම දන්න තරමින් මේකේ කව්පි තියෙනවා, කඩල තියෙනවා, ඊට පස්සේ තව beans ಜಾතියක් තියෙනවා. මම ඒක හරියටම දන්නේ නැහැ. හරි. දැන් මේ දෙක ගැන කතා කරලා ඉවර කරන්න ඕනේ. ඉතින් හරි දැන් ඔන්න ඔයගලන්ට මම තේකක් හදලා කියලා දුන්නා. ඒත් එකම දැන් ඔයගලන්ට ඔන්න කැමරට ගන්න කඩල කොහොමද ඉම්මන්ට ගන්න කියලා දුන්නා. ඉතින් ඒත් එකම කියන්න ඕනේ දැන් කඩල වලට මෙහි කඩල පේස්ට් එක හදලා තියෙනවා. ඕනම දෙයකට ඩිප් කරගෙන කන්න පුළුවන් පොඩි කන්ටේනර් එක දාලා ඩිප් එකක් හැටියට. ඉතින් මේ ඩිප් එකට කියන්නේ මෙහි හමස් කියලා. හමස් කියලා තියෙන්නේ. ඉතින් ඒ හමස් පේස්ට් එක කියන්නේ කඩල පේස්ට් එක. ඉතින් මෙහි ගොඩක් අය මේ විදිහට නැතුව පේස්ට් එක හැටියට අරගෙන ඩිප් එකක් හැටියට ඒගොල්ලෝ චිප්ස් එක, නාචෝස් එක ඒ වගේ ඒවත් එක කන්න පුළුවන් ඒගොල්ලන්ට. ඉතින් මේ දේවල් එක කන්න ඕනේ ඒගොල්ලෝ ඒ ඩිප් එකක් හදාගෙන තියෙනවා. ඒකට කියන්නේ හමස් කියලා. ඔන්න ඔයගොල්ලන්ට කියලා හොයලා බලන්න පුළුවන් ඊළඟ සැරේ ඔයගොල්ලෝ shopping යනකොට. හරි. දැන් අද මම කතා කරන්න හදන්නේ තව ලේසි කෑමක් ගැන. ඉතින් ලේසි කෑමක් ගැන කියද්දි පාස්තා මතක් කරන්න බෑනේ. pasta. මේ තියෙන pasta තෙන් ಜಾති දෙකකින් තියෙනවා මං ගාව ස්පැගටි එකයි තෙන් කියන බ්‍රෑන්ඩ් එක. ඒ බ්‍රෑන්ඩ් එකත් එක්ක අපිට පුළුවන් pasta sauce එකක් ගන්න. මේ pasta sauce එක ඉතින් මේ pasta sauce එකයි මේකයි ගත්තාම අපිට ඉක්මනට කෑමක් හදාගන්න ලේසි. ඉතින් pasta sauce ටිකක් දාලා ඒක ඉක්මනට පොඩක් pan එකේ රත් වුණාට පස්සේ අපිට පුළුවන් pasta ටික දාලා ඉක්මනට කෑමක් හදාගන්න. ඉතින් මේ රටට ආවම ගොඩක් අය confuse වෙන දෙයක් තමයි දැන් ලංකාවේ විදිහට අපිට ගොඩාක් වෙලාවක් නැහැ කෑමක් හදාගන්න. ඉතින් නිවාඩු පාඩු ඉන්න දවසක් නම් ඔන්න ඔයගලන්ට පුළුවන් කෑම බීම හදාගන්න. මං ගාව දැන් මේ වෙලාවේ නැති දෙයක් මං කියන්නම්. මං ගාව නැහැ coconut cream කියන ටින් එක. මෙන්න මේ වගේ ටින් එකක්ම තමයි එන්නේ. coconut milk coconut cream කියලා. ඉතින් ඔන්න ඕක ළඟ තියාගත්තොත් අපිට ඊයේ උයපු බත් චුට්ටක් තියෙනවා නම් ඒක ලිපේ තියන්න කලින් අපිට නිකම්ම කිරි එක චුට්ටක් නටවලා ඒ කියන්නේ කෑන් එකේ තියෙන කිරි ටික නටවලා ඒක ලුණු චුට්ටක් දාලා ඒකට බත් ටික දාලා කලම් කරාම අපිට කිරිබත් කන්න පුළුවන් ලේසියෙන්ම. ඔන්න ඔය නිවාඩු පාඩු ඉන්නවා නම් ඔයාලට සෙම ගතියක් නැත්තම් ඔන්න ඔයාලට කන්න පුළුවන් කෑමක් තමයි කිරිබත්. ඉතින් ඒක ලේසියෙන් හදාගන්න පුළුවන් ලංකාව වගේ ගොඩ වෙලාවක් නටවන්න ඕනේ. මම try කරලා තියෙනවා රයිස් කුකර් එකෙත් කිරිබත් හදන්න. හැබැයි ඒක ගොඩක් අසාර්ථකයි. සමහරවිට රයිස් කුකර් එක turn off වෙනවා, වෝම් එකට වැටෙනවා. මේ ඒක ඉදෙන්නත් කලින් කිරිබත් එක මොකද ඒකේ පොල් කිරි වල තියෙන උකු ගතියට ටින් එකේ. ඉතින් හොඳම දේ තමයි අපිට පොල් කිරි ටික උණු කරලා ගත්තොත් ඒ කියන්නේ පොල් කිරි ටික නටවලා ඒකට බත් ටික දැම්මොත් උයපු බත් ටිකක් ඒක ගොඩක් හොඳයි. මොකද ඒක ඉම්මන්ට අපිට කන්න පුළුවන්. එතකොට නැත්තම් මට වෙච්ච දෙයක් මම කියන්නම්. පොල් කිරි අමුයෙන් කෑවම බඩ යනවා. ඉතින් කියන්න ඕනේ. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් මෙහෙ ආවම ටික කාලයක් යනකොට. ඉතින් මම ඇත්තටම මේක හිතුවේ නෑ. ඒ වුණාට කාලෙත් යනකොට මටත් ඒක තේරුණා. මටත් ඒක ටිකක් ටෝලරේට් කරන්න අමාරුයි. ඉම්මන්ට බඩ යනවා. ඉතින් ඒක නිසා බඩට ඒක ටිකක් අමාරුයි ගන්න. ඉතින් පොල් කිරි ටික නටවලා කිරිබත් එකට ගන්න. ඒක තමයි හොඳම විදිය. හරි. දැන් ඒක ගැන කතා කරද්දී කියන්න ඕනේ දැන් පොල් කිරි ගැන කතා කරන්නේ. ඉතින් ඒක නිසා
පොල් තෙල් පෙන්වන්න ඕනේ. මේ තියෙන පොල් තෙල් මේ බ්‍රෑන්ඩ් එක රෝසී කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ බ්‍රෑන්ඩ් එක මෙතන පොඩි දෙයක් තියෙනවා. මේ brand is from Sri Lanka. ඉතින් product of Sri Lanka කියලා ගහලා තියෙනවා. ඔයගොල්ලෝ පේනවද දන්නේ නැහැ. ඉතින් අපේ රටේ පොල් තෙල් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක woolies වලින් coles වලින් ගන්න පුළුවන්. හැබැයි ටිකක් ගණන්. හැබැයි මේක discount price එකකට යන කාලයක් තියෙනවා. මේ කාලෙදී මේක ගන්න පුළුවන්. හරිද? ඉතින් මේ brand එක ආයි පෙන්නන්න virgin coconut oil කියලා තියෙන්නේ. organic කියලා rosy. හරි. මේක තමයි ඔන්න product of Sri Lanka. අපිට මේ පොල් තෙල් එක ගන්න පුළුවන්. ඉතින් ඒක පොඩි පොඩ්ඩක් හැන්දක් දාලා පොඩ ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මෙහෙට ආවම කොහොමද පොල් තෙල් ගන්න කොහොමද කියලා. හැබැයි මුඩු තෙල් වගේ රහක් එනවා වෙන brands වලින් ගන්නකොට. හැබැයි පොඩක් check කරන්න. මොකද Thailand වලින් පොල් තෙල් එනවා. ඒ වගේම තව රටකුනුත් එනවා ඉන්ඩෝනීසියාද මට ෂුවර් නැහැ. ඉතින් එන්නේ රටවල් වලින් එන පොල් තෙල් වල 아무තු රහක් තියෙනවා. ඉතින් ඒ රහ එන්නේ නැහැ. අතන මේ ලංකාවේ පොල් තෙල් වලින්. ඉතින් ඒක නිසා තමයි මම ඒ බ්‍රෑන්ඩ් එකම හොයාගෙන ගියේ. ඉතින් ඒ දෙක ගැන මතක් කරනකොටම කියන්න ඕනේ. product of Sri Lanka කියලා තියෙනකොට හරි ලොකු ආඩම්බරයක් දැනෙනවා. ඒ බ්‍රෑන්ඩ් එක හොයාගන්න පුළුවන් වුණාම ගොඩක් සතුටුයි. හැබැයි ටිකක් ගණන් but still මේක අපේ ලංකාවෙන් එන දෙයක් නිසා අපි ගොඩක් ආසාවෙන් පාවිච්චි කරනවා. ඒ වගේම මේක අපේ රහම තියෙන පොල් තෙල් එකක්. හරි. තව පොඩි දෙයක් එකතු කරන්න ඕනේ. දැන් ඔයාලට පොඩි ස්වීට් ටූත් එකක් ආවොත් ඒ කියන්නේ පොඩි පැන් රහක් කන්න ඕනේ නම් අන්න ඒ වගේ දෙයක් ආවොත් අනිවාර්යයෙන්ම ඔයාලට හොයාගන්න පුළුවන් තවත් කෑම ජාතියක් කියන්නම්. මේකෙන් ඉම්මන්ටම අපිට කේක් එකක් වුණත් හදාගන්න පුළුවන් බර්ත්ඩේ එකට උනත්. මේ තියෙන්නේ super moist cupcake mix කියලා එකක්. ඒත් එක මේ තියෙන්නේ greens කියන brand එකේ red velvet cake cupcakes. ඉතින් මෙන්න මේ වගේ පොඩි මෙහි තියෙනවා packets මේක ඇතුලේ ඇත්තටම එනවා ಜಾති දෙකක් එකක් mix එක ඊට පස්සේ icing එක මේ දෙකම මේක ඇතුලට දාලා තියෙනවා. අපි හොයාගන්න ඕනේ බඩු ටික පිටිපස්සේ තියෙනවා. මෙතන ඔයගලන්ට පේනවද දන්නේ මෙතන තියෙනවා කිරි බිත්තර මේ බටර් චුට්ටක් මෙන්න මේ ප්‍රමාණ වලින් ගන්න කියලා. ඉතින් මම කඩලා පෙන්නන්න ඔයගලන්ට. මේක ගන්නවා නම් ඔයගලන්ට ගෙදරදීම පොඩි කේක් එකක් හදා ගන්න පුළුවන් කප් කේක් එකක්. ඉතින් මේ වගේ කප් මේවත් වෙනවා. ඉතින් මම හිතන්නේ මේවා ලංකාවෙත් තියෙනවා. මේක frosting වලට එන එක icing එක. ඊට පස්සේ මේ ඉන්නේ red velvet cake එකක් නිසා මේ ඉන්නේ mix එක. මේකේ ගහලම තියෙනවා ඒක mix එක කියලා. ඉතින් මේ වගේ දෙයක් අරන් තියාගෙන ඔයාලට නිවාඩු පාඩුවේ ඔයාගේ shopping list එකට දාගත්තට පස්සේ මේක අරන් තියාගෙන නිවාඩු පාඩුව වලට පුළුවන් හදාගන්න ඔයාගේ මාසම කේක් එකක්. ඉතින් මෙන්න මේ brand එකේ මොකද මේක white milk කියන brand එකේ මෙන්න මේ cupcake mix එක හරිම රසයි. මම මේකෙන් chocolate cake හදලා තියෙනවා super moist chocolate cake. ඒ වගේම vanilla cupcakes හදලා තියෙනවා ලංකාවේ රහටම. ලංකාවේ vanilla cake වගේම අපිට හදලා ගන්න පුළුවන් හරිම රස cake එකක්. හරි. තව දෙකයි තියෙන්නේ අපිට පෙන්වන්න. ඉතින් මේ දේ මම පෙන්වන්නම්. අපිට මෙහෙදි මෙන්න මේ කියන brand එකෙන් roti paratha කියන මේ ගන්න පුළුවන්. මේක මේ brand එක නම් මට කියව ගන්න තේරෙන්නේ නැහැ. කටුම්බා කියලා brand එකක්. ඉතින් මේක Indian shops වලින් හොයාගන්න පුළුවන්. අපිට woolies coles වලින් නම් මට ෂුවර් නැහැ. හැබැයි මේ Indian shops වලින් මේක හොයාගන්න පුළුවන්. මේක ගෙනාවම freezer එකේ තියන්න ඕනේ. මේක හයි වෙලා වගේ තියෙන්නේ. හැබැයි ඔය එළියට ගත්තාම ඔයාලට මම පෙන්නන්නම්. මේකේ පරාට එක තියෙන්නේ මෙන්න මේ විදිහට. මේක මෙන්න මේ කොළ දෙක දෙපැත්තට ඈත් වෙනවා. එතකොට මේක ඇතුලේ තියෙන පරාට එක අපිට මේක නිකම්ම තෙල් චුට්ටක් ගාපු pan එකකට දාලා පරාට එක ගෙදරදීම හදාගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය මේ දේ දන්නේ නැහැ. ඒක නිසා තමයි මම මේක පෙන්නන්නේ. මේක 30 pieces තියෙනවා කියලා දාලා තියෙනවා මෙතන. ඉතින් ඒක නිසා තමයි මම කියන්නේ මේක ඉක්මනටම හදාගන්න පුළුවන්. ආගව හදපු පොඩි මොනවා හරි තියෙනවා නම් නැත්නම් ඔයාලට බටර් ටිකක් ගාලා sugar චුට්ටක් දාලා ඇසිඩ් චුට්ටක් දාලා කණ්ඩ හදාගන්න පුළුවන්. ඉක්මනටම හදාගන්න පුළුවන් දෙයක් හැටියට මේක මම දකිනවා.
ඉතින් මම ගොඩක් වෙලාවට ඒ වගේ දේ ඉක්මනට හදා ගන්නවා. ඉතින් ඒක හරි රසයි. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ඒක try කරලා බලන්න. තව දෙයක් තමයි මම කියන්න ඕනේ. මම මෙතන පොඩි ෆොටෝ එකක් දාන්නම්. මං ගාව දැන් නැහැ අතේ. ඉතින් ඒක නිසා මම ඒක දාන්න මට පෙන්වන්න විදියක් නැහැ. ඉතින් ඩොන්ස් කියලා බ්‍රෑන්ඩ් එකේ තියෙනවා sausage එක. ඒක අපේ ලංකාවේ sausage එක වගේමයි. ඉතින් එන්නේ ඩොන්ස් sausage එක මම recommend කරනවා. ලංකාවේ නම් අපිට මෙහි ආවහම අපිට අපේ රහට sausage එකක් ගන්න හම්බුනේ නැති වුණාම හරි දුකයි. ඉතින් කාලෙත් එක තමයි මම මේ දේ හොයාගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට ඔන්න මගේ ටිප් එක දෙනවා. මම ගිහිල්ලා ගන්න Woolies Coles දෙකේම තියෙනවා. ඩොන්ස් කියන බ්‍රෑන්ඩ් එකේ sausage එක. ඉතින් ඒකේ අපේ රහට මේක තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට ෆොටෝ එකක් දාන්නම්. ඉතින් ඒක ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් වෙයි. අන්තිමටම පෙන්වන්නේ වැදගත්ම දේ. ඉතින් අන්තිමටම පෙන්වන්නේ වැදගත්ම දේ. මොකද ගොඩක් අයට මෙහි ආවහම එක එක જાතියේ හාල් try කරනවා එක එක විදිහට. ඉතින් මෙහි ඇත්තටම අපේ රහට අපේ හාල් જાතිය ගන්න ටිකක් අමාරුයි. ඉතින් ලංකාවේ කඩේකින් වගේ නම් අපේ හාල් ගන්න ලේසි. හැබැයි ලංකාවේ කඩේට හැමදාම යන්න බෑනේ. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් $9ක් වගේ අඩු ගානකට කිලෝ 5ක හාල් එකක් ගන්න. बासमती राइस එකක්. හැබැයි මේක පාකිස්තාන් बासमती rice එක. මේක ටිකක් බරයි. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක තමයි මහරජාස් choice කියන හාල් එක. මේකට සාමාන්‍ය විදියටම වතුර මේ පුරුකකට තියලා හදා ගන්න පුළුවන්. ඉක්මනටම විනාඩි 15ක් ඇතුළත මම හිතන්නේ මේ බත් එකක් දෙනවා. ඉතින් මේක ඇත්තනම ගොඩක් ස්ටොක් අවුට් වෙනවා. මේගොල්ලන්ගේ ඩිස්කවුන්ට් රේන්ජ් එකක් යනවා. මේ හාල් උරේ සාමාන්‍යයෙන් $18ක් වෙනවා. 18ක් 19ක් වෙනවා. ඉතින් ඒ වුණාට අපිට මේක ඩිස්කවුන්ටඩ් ප්‍රයිස් එකකට හැම සති 3කටම සැරයක් වගේ ඩිස්කවුන්ටඩ් ප්‍රයිස් එකකට මේ දේ වැටෙනවා. ඉතින් එතකොට අපිට මේ හාල් එක ගන්න පුළුවන් ලේසියෙන්ම. මේ හාල් එක ඇත්තටම ලංකාවේ වත් කනවා වගේම ඕනම විදියට ෆ්ලේවර් කරලා ගන්න පුළුවන්. ෆ්‍රයිඩ් රයිස් එකකට ගන්න පුළුවන්. නිකන් බතුයි පරිප්පුයි කනවා නම් එහෙම ගන්න පුළුවන්. මේ හාල් එකේ කිසිම අවුලක් නැහැ. හොඳට මිදෙන සාමාන්‍ය හොඳ જાතියේ හොඳ ක්වොලිටි හාල් එකක්. අපි ලංකාවේ නම් මෙහෙට ආවහම ඉම්මන්ටම හොයාගන්න පුළුවන් જાතියේ හාල් එකක්. ඉතින් ඔයගොල්ලෝ අලුතෙන්ම මෙහෙට ආවට පස්සේ ඩිස්කවුන්ට් එකක් වෙන්නකම් හාල් නොකා ඉන්න බෑනේ. ඒ නිසා ඔයගොල්ලෝ පළවෙනි හාල් එක ගන්න. හැබැයි කැටලොග්ස් වල බලලා ඊළඟ හාල් එකේ ඉඳන් ඔයගොල්ලෝ ඩිස්කවුන්ටඩ් ප්‍රයිස් එකකට ගන්නකොට උපරිම මම හිතන්නේ 2ක් වගේ හාල් ගන්න පුළුවන්. එතකොට මේ කිලෝ 5 හාල් එකක් සාමාන්‍යයෙන් මාසයක් විතර දෙන්නෙක්ට කන්න පුළුවන්. හැබැයි එක්කෙනෙක් කනවා නම් උපරිම මාස 2කමාරක් විතර කන්න පුළුවන්. ඉතින් ඒ ටිප් එකක් දෙන ගමන් ඉතින් අදට වීඩියෝ එක ඉවර කරන්න හදන්නේ. බොහොම ස්තුතියි මාත් එක්ක ටියුන් ඉන් වුණාට. තව ඉස්සරහට මම වැදගත් වීඩියෝස් අරගෙන ඔයගොල්ලොත් එක්ක එන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම කියන්න ඕනේ ඔයගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා ඉක්මනට මේ රටට එන්න පුළුවන් වෙන්න කියලා. මොකද මම කියපු tips and tricks ඔක්කොම මේ රටේ නායට උදව්වක් හැටියට මම කරේ. ඉතින් ඒ නිසා මම දකින්න කැමතියි අපේ ලංකාවේ අය හොඳ තැන් වලට ඇවිල්ලා මේ රටේ ජීවත් වෙනවට. ඉතින් ඔයගොල්ලෝ දිගටම බලන්න මගේ වීඩියෝස්. ටිප් 1 එකේ නම බලන්න. ඔයගලන්ට ගොඩාක් වැලියබල් ඉන්ෆර්මේෂන්ස් තියෙනවා. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝස් කරන්නේ තවත් හේතුවක් තමයි කාලෙන් කාලයට එක එක දේවල් වෙනස් වෙනවා. මම එහෙම වෙනස් වුණත් අනිවාර්යෙන් මේ දේවල් ගැන අප්ඩේට් එකක් එවනවා. ඔයගලන්ට පෙන්නනවා. ඉතින් ලංකාවේ අපි පරිස්සම් වෙමු. තව කෙනෙක්ට උදව් කරමු. පරිස්සම් වෙන්න. ඉතින් එතකොට අපි ඔක්කොම බුද්ධිමත් විදිහට මේ වෛරස් එකෙන් අපිට ගැලවීමක් තියෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බ ගොඩාක් ස්තුතියි මාත් එක්ක ටියුන් ඉන් වුණාට. I said, see you then. Bye.